තාක්ෂණික විමර්ශන සෝනි සිළු දෙනටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ඩයන් ඇකඩමි YouTube channel එකත් සමග අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් එන්නේ ගොඩක් වෙලාවට ඔයාලා දැනටමත් YouTube එකට සම්බන්ධ වුණු අලුත් content creator කෙනෙක් වෙන්න පුළුවන්. ගොඩක් වෙලාවට හැම දෙනෙක්ම දන්නේ කොහොමද ඔයාලගේ YouTube videos වලට free copyright music ඒ වගේම videos ඒ වගේම image ඒ වගේම sound effect හරියට කොහොමද ගන්න දන්නේ නැතුව ඇති. මෙතෙන්දී ඔයාලා දැනටමත් ඔයාලගේ channel එකට මේ විදිහට භාවිතා කරලා copyright ඇවිල්ලා ඇති. එතෙන්දී මම මේ වීඩියෝ එක පුරාටම අරන් එන්නේ කොහොමද මේ image ඒ වගේම videos ඒ වගේම sound effect ගන්න පුළුවන් free ගන්න පුළුවන් වෙබ්සයිට් පාර්ක් පිළිබඳවයි. එහෙනම් එක දිගට මාසක් ගන්න රැඳෙන්න කියලා ආරාධනා කරනවා. අර දැනටමත් මගේ channel එකට අලුත් සමාජිකයන් subscribe කරන්න අමතක කරලා bell icon එකත් click කරලාම තියාගන්න මම අලුතෙන් වීඩියෝ එකක් දැම්ම සැනින් ආගලකට notification ගෙන්න ගන්න. එහෙනම් අපි වැඩි දුර විස්තර කතා කරමු. හරියටම no copyright videos ඒ වගේම photos ඒ වගේම sound effect හරියටම ගන්න පුළුවන් සුපිරි වෙබ්සයිට් පහක් පිළිබඳව. මුලින්ම ඔයාලට කියන්න ඕන දෙයක් තමයි මේ වෙබ්සයිට් පහෙන් එකක් ඔයාලගේ YouTube videos වලට photos ඒ වගේම sound effect videos ගන්න භාවිතා කරනවා නම් ඔයාලගේ YouTube channel වලට කවදාවත් copyright claim එකක් එන්නේ නැහැ. ඒ වගේම ඔයා අලුත් content creator කෙනෙක් හැටියට කටයුතු කරනවා නම් channel එක ඊටම පහසුවෙන් monetize කරගන්න පුළුවන් කිසිම copyright එකක් එන්නේ නැතුව ඔයාගේ YouTube channel එක. පළවෙනි වෙබ්සයිට් එක විදිහට මම කතා කරන්නේ freepic.com. මේ විදිහට මේ වෙබ්සයිට් එක භාවිතා කරනවා ඔයාගේ YouTube videos වලට photo videos මේ වගේ ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම සුපිරි quality එකක් තියෙන videos photos මේ වෙබ්සයිට් එක හරහා මේ විදිහට ගන්න පුළුවන්. ඔයාගේ YouTube videos වලට එකතු කරගන්න පුළුවන්. දෙවැනි වෙබ්සයිට් එක විදිහට මම කතා කරන්නේ fixel.com. මේ වෙබ්සයිට් එකෙන් ඉතාම පැහැදිලි ෆොටෝස් වීඩියෝස් ඒ වගේම ඔයාලා නොදන්නවා වෙන්න පුළුවන් මගේ වීඩියෝස් වලට ෆොටෝස් ඒ වගේම ෆ්‍රී වීඩියෝස් ගන්න මේ වෙබ්සයිට් එක හරහා quality අතින් ඉහළයි මේ වෙබ්සයිට් එකේ තියෙන ෆොටෝස් වීඩියෝස්. ඒ වගේම තුන්වෙනි වෙබ්සයිට් එක හැටියට මම කතා කරන්නේ mixkit.co කිය. මෙතෙන්දිත් ඔයාලට ඔයාගේ YouTube channel එකට වෙබ්සයිට් එකට ලොග් වුණාට පස්සේ free videos, free photos, sound effect quality මාකාරයෙන් පහසුවෙන් ගන්න පුළුවන්. හතරවෙනි එක තමයි video.net. හතරවෙනි සයිට් එක මේ විදිහට ඔයාලට open කරාට පස්සේ video.net එකෙන් ඔයාලට පහසුවෙන් photo, videos, sound effect ගන්න පුළුවන්. ඊටාම පහසු ක්‍රමයි. පස්වෙනි වෙබ්සයිට් එක හැටියට මම කතා කරන්නේ pixabay.com. මේ වෙබ්සයිට් එක හරහා ඔයාලට quality music ඒ වගේම videos photos හැමදේම free ඔයාලට ඔයාගේ YouTube videos වලට add කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි වෙබ්සයිට් භාවිතා කරනම ඔයාලට තමන්ගේ channel එක grow කරගන්න ඉතාම පහසුයි. මේ වෙබ්සයිට් වල videos photos ඒ වගේම sound effect අරගෙන ඒ වගේම කිසිම copyright එකක් මේ videos වලට music වලට කිසිම දවසක එන්නේ නැහැ. අනිවාර්යෙන්ම මම ගෙස්ට් කරනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. හැම දිනකටම තෙරුවන් සරණයි.